YouTube channel. ඉතින් අද මගේ ෆස්ට් ව්ලොග් එක මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කැමති කට්ටිය මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අද මම ඩේ ව්ලොග් එකක් තමයි අරන් එන්න හිතා ඉන්නේ. මට එළියෙන් පොඩි වැඩ වගයක් කරගන්න තියෙනවා. ඒ නිසා මම නංගිත් එක්ක පොඩ්ඩක් එළියට ගිහින් එන්න ගියා. බලමු අද මම මොනවද කරේ කියලා. අපි දැන් මේ බස් එක ගන්න පාරට යන ගමන් තමයි ඉන්නේ. මට තියෙනවා වෙඩින් එකක්. ඒකට බඩු වගයක් ගන්නත් තියෙනවා. මගේ ලැප් එක කැඩිලා ලැප් එක හදාගන්න යන්නත් තියෙනවා. මුලින්ම ආවේ මගේ බඩු ටික ගන්න. මෙතෙන්ට ආවට පස්සේ පිස්සු හැදෙනවා. එක එක සුකුරුත්තන් දැක්කට පස්සේ ගන්න ආවේ මොනවද කියලා මතකත් නෑ. ඇත්තටම ළමයි බලන්නකෝ මෙතන තියෙන සන්ග්ලාස් වල ලස්සන. අපේ නංගිට මේක මෙව්ව දැකලා පිස්සු හැදිලා තියෙන්නේ. ඔන්න බලන්නකෝ ඉතින් මෙයා තෝරලා තෝරලා මොකද්ද ගත්තේ කියලා දාලා ඉවරලා අහනවා මගෙන් කෝකද හොඳ කියලා. අවසානයේ තෝරලා තෝරලා ගත්තේ මෙන්න මේ සන්ග්ලාස් එක. ඒක ඇත්තටම හරි ලස්සනයි. බලන්නකෝ ළමයි මෙතන මේ තියෙන මග් වල ලස්සන. ඇත්තටම මෙව්ව දැක්කම නම් පිස්සු හැදෙනවා. මම ගන්න ගියේ නම් මෙව්ව නෙමෙයි වෙන දෙයක් ගන්න ගියේ. ඒ වුණාට මෙව්ව දැක්කෙදි එකක්වත් නොගෙන ඉන්න බැරි වුණා. ඒ නිසා මං අවසානයේ මාත් එකක් අරගෙන ආවා. මෙන්න මේක තමයි මං ගත්තේ. ඒක මං ගත්තේ ඒකේ අල්ලගන්න කාදුවක් තියෙන නිසා. අනිත් ඒවා එකකවත් අල්ලගන්න කාදුවක් නෑ. ඔයාලා විශ්වාස කරනවද ළමයි මේ ෆ්ලෝර් එකේ තියෙන හැම දෙයක්ම 299යි. එතනින් පහළට එනකොට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ෆොටෝ බූත් එකක් තියෙනවා. අපි දෙන්නත් ඉතින් එතන නතර වෙලා පොඩ්ඩක් ෆොටෝ එකක් ගහලා වීඩියෝ ක්ලිප් එකකුත් අරගෙන තමා ආවේ. එතන ඇත්තටම මාරම ලස්සනයි. මං එතනින් ගත්ත ෆොටෝ එකක් අවසානයට ඇඩ් කරන්නම්. ඊට පස්සේ අපි දෙන්න ආවේ මගේ ලැප් එක හදාගන්න. මෙතන බලන්නකෝ ළමයි ඇතුගල පේනවා හරිම ලස්සනට. එතන විව් එක නම් මාර ලස්සනයි. ඇතුගල ළඟටම පේනවා. මගේ ලැප් එක හදනකන් අපි දෙන්න එක එක විකාර කර කර හිටියා. මගේ යාළුවෙක් ගාවට තමා ලැප් එක හදන්න ආවේ. එයාගේ වැඩේ ඉවර වෙනකන් අපි දෙන්න ඉතින් ඔය විකාර කර කර හිටියා. බලන්නකෝ ළමයි ග්ලාස් එකෙනුත් ඇතුගල හරි ලස්සනට පේනවා. ඉතින් අදට මගේ ව්ලොග් එක ඉවරයි. සමා වෙන්න මගේ අඩුපාඩු තියෙයි නම් කමෙන්ට් එකක් දාන්න. මං ඒවා හදාගෙන ඊළඟ වීඩියෝ එකේ ලස්සනට කරන්නම්. දිගටම මේ වගේ ලස්සන වීඩියෝ බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. අදට ගිහින් එන්නම් බයි..